SL web guru vlog එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ගොඩක් ප්‍රයෝජනවත් Windows tool එකක් ගැන. ඒ තමයි Windows step recorder. Windows step recorder එක Windows 10 එක ඔටෝම ඉන්ස්ටෝල් වෙනවා. ඔබට ඒක accessories වලින් ගිහිල්ලා හොයාගන්න පුළුවන්. අපිට Windows step recorder එකෙන් ලොකු ප්‍රයෝජනයක් ගන්න පුළුවන්. ඒ ගැන මම පස්සේ කතා කරන්නම්. අපි දැන් බලමු මේ software අපි කොහොමද පාවිච්චි කරන්නේ කියලා. මෙන්න මේ වගේ තමයි software එක load වෙන්නේ. ඔබට තියෙන්නේ start record button එක ඔබන්න විතරයි. දැන් Windows step recorder එක වැඩ කරනවා. ඔබට දැන් තියෙන්නේ ඔබ යම් program එකක් පාවිච්චි කරනවා නම් ඒ program එක පාවිච්චි කරන්න පටන් ගන්න එක. සමහරවිට ඔබ internet බලනවා වෙන්න පුළුවන්. ඔබට නම් තියෙන්නේ browser එක open කරලා සාමාන්‍ය විදිහට internet බලන්නයි තියෙන්නේ. මම දැන් Chrome browser එක open කරලා ඊට පස්සේ Google වලට ගිහිල්ලා පොඩි search එකක් දාලා බලන්න. මම දැන් Windows menu එකට ගිහිල්ලා paint එක open කරලා බලන්න. මම දැන් recording එක stop කරන්න. මට දැන් ඊට පස්සේ එනවා recorder steps කියලා screen එකක්. මට මේ screen එකට ගියාම ඔක්කොම steps ටික screenshots ගහලම මට බලා ඒක පෙන්නනවා. මට මේක දැන් පල්ලෙහාට යන්න පුළුවන්. ඒතර මම අදාළ වෙලාවන් එක්කම විස්තරත් එක්කම මට screenshot ටික ඔක්කොම පෙන්නනවා. හොඳයි. මොකද්ද මේ Windows step recorder එකේ ප්‍රයෝජනේ? සමහර අවස්ථා එනවා අපි ප්‍රෝග්‍රෑම් එකක් පාවිච්චි කරද්දී අපිට යම් ආකාරයක errors එන්න පුළුවන්. ගැටලු එන්න පුළුවන්. struck වෙන්න පුළුවන්. අපි ඒ වගේ වෙලාවකට අපි system admin ට හරි ප්‍රෝග්‍රෑමරට හරි call කරලා කිව්වම එයාට ඒක තේරුම් ගන්න බෑ අපි මොකද්ද කියන්නේ කියලා. අපි මේ Windows step recorder එක පාවිච්චි කරොත් අපිට පුළුවන් step ටික record කරලා අදාළ system admin ට නැත්නම් ප්‍රෝග්‍රෑමරට කෙලින්ම ෆයිල් එක යවන්න. එතකොට එයාට 100%ම පැහැදිලි මොකද්ද මෙතන උනේ කියලා. එතකොට මේක software debugging වලට හරි වැදගත් වෙනවා. ඔබට Windows step recorder එකේ save option එක පාවිච්චි කරලා zip file එකක් save කරන්න පුළුවන්. ඔබට මේ zip file එක system admin ට නැත්නම් ප්‍රෝග්‍රෑමරට යවන්න පුළුවන්. ඒ නිසා සාමාන්‍යයෙන් අපි මේ Windows step recorder එක පාවිච්චි කරන එක ලොකු advantage එකක් තියෙනවා අලුත් ප්‍රෝග්‍රෑම් එකක් develop කරාම. ඒ programmersලට ඒ වගේම usersලට දෙගොල්ලන්ටම මේ Windows step recorder එක පාවිච්චි කරලා ලොකු ප්‍රයෝජනයක් ලබා ගන්න පුළුවන්. මම යෝජනා කරනවා programmersලට ඔබගේ usersලට මේ Windows step recorder එක install කරලා පුරුදු කරන්න කියලා. ඒතර debugging නම් ගොඩක් පහසු වෙයි. අපි ඉදිරියේදී මේ වගේ පාඩමකින් හමු වෙමු. ඔබ දැන්ටමත් SL web guru vlog එක subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න, like කරන්න, share කරන්න, comment කරන්න. ඒ වගේ මට ඔබේ අදහස් අනිවාර්යෙන්ම දන්වා ලෙවන්න. එතෙක් ඔබට සුබ දවසක්.